මං නතර වෙන්නේ නෑ. මගේ දරුවෝ කිව්වම මම මේ ළඟදී එකක් කිව්වම තාත්තා දැන් ඇතිනේ. දැන් ඇවිද ගන්නත් පණ නෑනේ. ඇවිද ගන්න පණ නැතුවට ඉන්නවා. නැවත නැගිට්ටා වූ තැනැන් වහන්සේ මේ දුර්වල ශරීරේ තව කරන්න පුළුවන්. ඇත නොහැකි දෙයක් ස්වාමීන්ට. එහෙනම් ඇයි ඔය වැතිරි වැතිරි ඉන්නේ ඔතන? ආ කන ලව් කර කර අනුන්ට දොස් පවරන අර පාස්ටර් බලන්නේ නෑ. මේ මට මෙතනින් උපකාරයක් එන්නේ නෑ. ආ මේක හොඳ නෑ මං අනිත් පල්ලියට යනවා. තූත්තුකුඩි ගියත් ඔය අත්පයමයි. ලෝකේ කෙලවරට ගියත් තමුන් තමුන්මයි. තමන් දැනගන්න ඕන මේ දුර්වල ශරීරය තුළ වාසය කරන්නේ කවුද කියන එක. මේ පටන් ගන්න කොච්චර කල් ගිහිල්ලාද? උන්වහන්සේගේ ඊම ඉතා ළඟයි..